ඕ. හෙලෝ සුන්දරී, සුදු මහත්තයා ඇතෝ. තමුසේ මොකද අද අමුතුවට හැසිරෙන්නේ? කවුද අමුතුවට හැසිරෙන්නේ? මම මේවට හිනා යන්න පොඩි ට්‍රික් එකක් කරේ. මොන මගුලක්ද මේ? රවලත් බලනවා. තමුසේ බීලා නේද ආවේ? මං බීලා? ඔව්. තමුසේ බීලා ඇවිත් ඉන්නේ. මං බීලා නෑ. දවස මහන්සි වෙලා කෙට කුඩු නම් මං බොරු චෝදනා කරන එක හරිද මං අහන්නේ? ඕන කතික දියුරන් නම් මං බීලා නෑ. හරි හරි අනේ බනින්න නෙවෙයි ඇහුවේ. එහෙනම් අද වගේ ආයෙ බොන්න හිතුනොත් මටත් කියන්න. මාත් එන්නම් ඔයත් එක්ක බොන්න. අද බැරි වුණාට ඊළඟ දවසේ අනිවාර්යෙන් කියනවා. ඒ කියන්නේ තමුසේ බීලා..